හලෝ අපි දැන් මේ යන්න හදන්නේ මොනවද ගයිස්? මේ මන්ද බං දැන් වෙලාව මචං කීයද? දැන් වෙලාව මචං මේ පහු වෙලා ඇතිනේ. ඔව් දැන් 8 7:24 7:24 එල කිරි ගොඩේ ගොඩ. දැන් අපි යන්නේ දැන් ජාත්‍යන්තර විදියට පළවෙනි වීඩියෝ එක ගැව්වා නේද? ඔව් අපි පළවෙනි වීඩියෝ එක නම් ඉවර කරා. දැන් අපි දෙවෙනි වීඩියෝ එකට ලෑස්ති වෙලා වෙන ගමන් ඉන්න අද මොනවද කන්න තියෙන්නේ කියලා බලමු. ඔව් අපි අද බලමු අපි අද කොත්තුවක් කනවද මොනවද? රයිස් එකක් කනවද මොකද්ද? නෑ මං ගොඩක් මොනවද ඔයා කැමති? ඔයා කැමති මොනවාටද රයිස් එකකට කන්න යනවද අපි? කොත්තුවකට යනවද? KFC එකට යනවද? යකෝ නම් කියන්න එපා ඔබට ස්පොන්සර් කරනවා. ආ හරි. Sorry sorry sorry. මේ එහෙනම් අපි මේසෙදි හම්බ වෙමු. අපි මේසෙදි හම්බ වෙමු. ඕකේ. හරිද? Yo what's up? ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. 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 ඔව් හරි. කොහොම හරි අද පොඩි සීන් කෝන් එකට ලෑස්ති වෙන්න යන්නේ. අද අපි ගෙනල්ලා තියෙනවා මොනවද? නානගේ රයිස්. නානගේ රයිස්. සමග රාජ්‍යයට හිමිකම් කියන තැනැත්තා දෙකම කන්න ඕන. කඩාගෙන දෙකම කන්න ඕන. දෙකම කන්න ඕනද? ඔව් දෙකම කන්න ඕනේ. ඒ කියන්නේ කන්න පුළුවන්ද බං මේක? ඔව් දැන් අද මෙහෙමයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොනවද? ඔව් කලින් වීඩියෝ එකේ මොන දේ ගැන මොකද වැඩි තියෙන්නේ? මොන දේ කියන්නේ ඒක නම් චොර චොර ඈ. ඒ කියන්නේ කතා නොකර අපි මේක වැඩේට බහිමු. ඒ එහෙනම් වැඩේ පටන් ගන්න යන්නේ. වැඩේ පටන් මුලින්ම දා. දිග අරගෙනම කනවා දිග ඇරලා කනවා. දිග අරගෙනම කනවා. එලයි දිග ඇරලා ඉවරලා පටන් ගමු නේ. ඔව් දිග ඇරලා ඉවරලා පටන් ඒක ලේසි වෙයි කියලා හිතෙනවා මට. ඔව්. මේ sorry. ඒක ඔය බං. ඕකේ අම්මේ. මගේ iPhone 1000 එක මෙතනින් මං සුවඳ නම් තියෙනවා. කොහොමද දන්නේ රස? බලමු නේ. රසට කලින් කන්න බලපන්. අපිට තියෙනවා මේ කලින් කියන්න දුන්නානේ. ගේම් එකක් තියෙනවා. සමග යෝගට් එකක් තියෙනවා. මේ තුනම කාලා ඉවර වෙන්න ඕනේ. නැත්තම් කෙලවෙනවා. මස් කටු තියෙනවා. ගානේ හැටියට මස් කටු දාලා තියෙන අවුලක් නෑ. අවුලක් නෑ බයි ඉතින් එච්චර. කීයද? ආ මටත් කට්ටක් තියෙනවා. සන්තෝෂයි. කට්ටක් කන්න ඕනේ. සන්තෝෂයි සන්තෝෂයි. එල කිරි. එහෙනම් හරි අපි පටන් ගමු වැඩේ. එල කිරි. Okay. Let's go. හරි. 3 2 1. Wow. මේ කොළඹ කොළඹ කියන්නේ. කොළඹ බුදු දවසේ දැන් දෙන්නම් ඕකේ. Oh my God. ඔතන වතුර වගේ බං. ලයිට් එක වැහෙනවද? හ්ම්. ලයිට් එක වැහෙනවා. ලයිට් එක වැහෙනවා. අඳුරයි අඳුරයි. අඳුරයි අඳුරයි. අඳුරේ කනවා අපි. බබා ලයිට් එක වැහෙනවා. ලයිට් එක වැහෙනවා. කියලා අපිට පාක් කියනවා. අර අර අර. ඒ සූම් කරලා සූම් කරලා. සූම් කරලා සූම් කරලා. පොඩි එකක් කන්න බැහැ. පොඩි දෙන්න. පොඩි දෙන්න. මේක තව. හරි දෙන්න. මට වැඩි දෙයක් වැඩි දෙයක් දෙන්න නැත්නම් මාත් නිසා වෙන්නේ. පොඩි ටිකක් තිබ්බනම් හොඳයි. පොඩි නෑනේ මේ නාන අනේ මන්ද බං. පාපා. මට උදු. දැන් රිවර්ස් යන්නේ. හ්ම්. දැන් රිවර්ස් එකට යන්නේ. අම්මා. ගැම්ම. සෝරි මචං. කමක් නෑ. ආ නෑ නෑ නෑ. ඒක නැචරල්. මොකෝ දාඩියත් එක්ක කරනවා කෝ. මම ගේම හිමින් ගහනවා දැන්. දැන් නම් අපත් මාරට ඇවිල්ලා වගේ. No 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 way මචං. Calm down මචං. Yeah. මේක තියෙනවා. ආ මේක මේ මේක කෑවට පස්සේ බොන එක නෙමෙයිද? නෑ කමක් නෑ ඔක්කොම ඉවර වෙන්න ඕන මචං. බලපංකෝ ඉතින්. අම්මා එළ කිරිනේ. අද දෙකක්ම තියෙනවා උඹට කන්න. අනේ මං නම් ඔක කන්නේ නෑ බං. ආ බලමුකෝ පුතා කන්න නැති ඉතින්. දැන් මොකද්ද වෙන්න ඕනේ? මොකද්ද වෙන්න ඕනේ කියන්නේ ඔයාට? අපේ යා අනුකම්පා සහගත වියක් බං, අනුකම්පා සහගත වියක්. අනුකම්පා නෑ. හරි දැන් කටේ දාන් කාපන්. දෙකම කටේ දාන් කන්න. උඹ හිතුවද මේ මගේ කට නිකන් මේකක් වේ? කාපන් කාපන් කටේ දාන් කාපන්. දෙකම ඔව් හපලා කන් කටේ දැම්ම සම්පූර්ණ ගෙඩිය පිටින් කෑවා. නෑ නෑ මට නෑ බං, මට බෑ. කාපන්. කාපන්. නයිස්. වා. අවුල නෑ මට එපා උඹ කාපන්. රසයි බං. නැත්තම් මං කලින් කාපු එක වැඩකුත් නෑ. අපි ඊළඟ වීඩියෝ එකේදී මේ දෙහි කනකොට රියැක්ෂන් එක බලලා වීඩියෝ එකක් කරමු හොඳ? ඉස්සරහ. ප්‍රශ්න නෑ මේ කනකොලම මේ කනවා. කාපන් දෙකම කාපන්. ඒකටත් බෑ. මේ මම පොත්ත නම් ගේන්න බෑ, පොත්ත ගිහුවොත් මට මේ වෙන ලෙඩක් හැදේ. මෙයා දෙන නෑ නෑ හොඳ සුප් කරපන්. හ්ම්. හොඳ හ්ම්. යකෝ යකෝ මේ කාලා තියෙනවද? එහෙම බෑ නං ගිලින්න ඕනේ මහත්තයා. පිස්සු දෙයක් මේ පොතු ගිලින්න උඹට. ගිලපන්. නෑ නෑ පොතු ගිලින්න බෑ, චැලෙන්ජ් එක නම් නෑ මේ එහෙම කරන්න එපා. හරි කමක් නෑ. රියැක්ෂන් එක බබා. ෆේස් එක වෙනස් වෙන්නේ නෑ නේ? එළ ඉතින් නම් මුඩි ඊළඟ දවසේ මේ ලයිබ්‍රරිස් වල ගිහින්. සෝරි. Very taste මචං. I like it lime මචං. I like it lime මචං. ඔය බ්‍රිටිෂ් ඉංග්‍රීසි එකටම ගිහින්. මරු. සුපිරි. හරි අවසාන වශයෙන් කියන්න තියෙන්නේ දැන් කියන්නේ ඉතින් කාලේ ඉවරයි දැන්. චැලෙන්ජ් එක මං ජයග්‍රාහී විදියට දින්න දෙවෙනි පාරත් තුන්වෙනි පාරත් ඔච්චර ඉතින් උඹ වගේ සද්දන්ත ඇඟකට ඉතින් ඔක කන්න බැරුව. නෑ නෑ යන්න. උඹ ගිය පාර මැරුවේ නැත්තම් උඹ දිනනවනේ බං. හ්ම්. ඇත්ත ඇත්ත. ඒක තමයි කියන්නේ. එහෙනම් අපි අද දවසේ චැලෙන්ජ් එක අද දවසේ මම අදත් පරාදයි. හෙටත් පරාදයි අනිද්දාත් පරාදයි අනිද්දාත් පරාදයි. එහෙම කියන්න එපා ඉතින් දුක හිතෙනවනේ ඉතින්. කන කෑම වලින් නෑ බං මට මේ පේනවනේ ඉතින් මගේ ඇඟේ හැටියත් එක්ක ඉස්සරහට බොන බීම එහෙමුත් ගියමු. ඒකත් අමාරුයි. මං දන්නවනේ ඔබ අවුරුදු උත්සවල ගහනවා කියලා ගේම. හරි ඉවරයි අපේ අද වීඩියෝ එක ඉවරයි. ඉතින් මේ කට්ටිය බැලුවා නම් එන්ජොයි එකක් ලැබුවා නම් අපේ වීඩියෝ චැනල් එක YouTube channel එක සෝරි වීඩියෝ චැනල් එක. වීඩියෝ චැනල් එක. YouTube channel එක subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න..